සාමාන්‍යයෙන් ඉංග්‍රීසි කතා කරන්න. දිග වාක්‍ය කතා කරන්න ඕනේ කියලා හිතනවද? ඇත්තටම එහෙම නැහැ. පුංචි සරල කෙටි යෙදුම් වලින් ඉංග්‍රීසි කතා කරන්න ඔයාලට පුළුවන්. ඉතින් එහෙනම් අද බලමු මේ සරල කෙටි යෙදුම් 50ක් ඉංග්‍රීසි කතා කරන්න එදිනෙදා අත්‍යවශ්‍ය. Okay? Let's go to video. Number 1. මං ඕනේ දෙයකට ඔට්ටුයි. මං ඕනේ දෙයකට ඔට්ටුයි. I'm used to everything. I'm used to everything. මං ඕනේ දෙයකට ඔට්ටුයි. අපි කියනවානේ වැඩිය දඟලන්න එපා. මට ඔය ඕනේ දෙයක් ඔට්ටුයි. I'm used to everything. මං ඕනේ දෙයකට ඔට්ටුයි. Number 2. That's great. ඒක විශිෂ්ටයි. That's great. ඒක විශිෂ්ටයි. It's great කියන්නත් පුළුවන්. ඒක විශිෂ්ටයි. Wow. ඒ අදහස. Number 3. Don't be expensive. Expensive කියනවා අපි මිල අධිකකමට. එතකොට don't be expensive ගණන් උස්සන්න එපා. Don't be expensive ගණන් උස්සන්න එපා. නේද? නිහතමානී වෙන්න. Be humble. Don't be expensive ගණන් උස්සන්න එපා. Okay? Let's go next one, number 4. I know your ins and outs. I know your ins and outs. මං දන්නවා ඔයාගේ වගතුග. I know your ins and outs. මං දන්නවා ඔයාගේ වගතුග. වතගොත මං දන්නවා. ඔයා ගැන මං දන්නවා. ඉඳ වැඩිය නටන්න එපා. Ins and outs. වගතුග. වතගොත. Number 5. You are too much. ඔයා ගානට වැඩි. බබා ඔයා ගානට වැඩි. සාමාන්‍යයෙන් තරුණ වයසේ දරුවන්ට දෙමාපියෝ තරවටු කරනවා. You are too much. වැඩිය නටන්න එපා. ඔයා ගානට වැඩි. නේද? Okay. Next one, number 6. No use of that. ඒකෙන් වැඩක් නැහැ. No use of that. ඒකෙන් වැඩක් නැහැ. Don't worry. ඒ කියන්නේ කරදර වෙන්න එපා. No use of that. ඒකෙන් වැඩක් නැහැ. දැන් මේ භාවිත අපිට සාමාන්‍යයෙන් එදිනෙදා නිතර අත්‍යවශ්‍ය වෙන භාවිත. පුංචි භාවිතයක් හරි කමක් නැහැ. ඔයා දන්න දේ ඉංග්‍රීසි වලින් කතා කරන්න. මොකද ඉංග්‍රීසි කතා කරන්න ඔයා භාවිතා කරන්නම ඕනේ. නේද? Next one, number 7. Sorry to disturb. සමා වෙන්න බාධා කරාට. Sorry to disturb. සමා වෙන්න බාධා කරාට. Can you help me? ඔයාට පුළුවන් ද මට උදව් කරන්න? නේද? Sorry to disturb. සමා වෙන්න බාධා කරාට. Okay. Next one, number 8. You're familiar to me. මට ඔයාව දැකලා පුරුදුයි. You're familiar to me. මට ඔයාව දැකලා පුරුදුයි. ඔය පිරිමි ළමයි සාමාන්‍යයෙන් මේ ගැරු ළමයි එක්ක chat එක පටන් ගන්න කලින් කියනවා මට ඔයාව දැකලා පුරුදුයි කියලා නිකන් first message එක ඔය විදිහට නේද එවන්නේ. ඉතින් ආයෙ වань ඉංග්‍රීසියෙන් You are familiar to me. මට ඔයාව දැකලා පුරුදුයි. හුරු පුරුදු ගතියක් තියෙනවා. Next one. She got cheated to him. ඔහුට රැවටුණා. She got cheated to him. ඔහුට රැවටුණා. She is a innocent girl. අහිංසක ගෑනු ළමෙක්. She got cheated to him. ඔහුට රැවටුණා. නේද? අපි කියන්නේ ගෑනු ළමයි රැවටෙන්න එපා. Next one, number 10. Can you see him? ඔයාට යව පේනවද? Can you see him? ඔයාට යව පේනවද? Can you see her? ඔයාට ඈව පේනවද? මෙතනට අපි කැමති විදිහට නමක් යොදා ගන්නත් පුළුවන්. Can you see නිමල්? ඔයාට නිමල්ව පේනවද? Can you see your daughter? ඔයාට ඔයාගේ දරුවව පේනවද? දුවව පේනවද? මේ විදිහට යොදා ගන්න පුළුවන්. Okay, let's go number 11. He is not to be seen. මට එයා පේන්නේ නැහැ. He is not to be seen. එයා පේන්නේ නැහැ. නේද? එයා පේන්නේ නැහැ. He is not to be seen. Let's go number 12. Do you understand? ඔයාට තේරුණාද? Do you understand me? ඔයාට මාව තේරුණාද? Do you understand today lesson? ඔයාට අද පාඩම තේරුණාද? Do you understand him? ඔයාට ඔහුව තේරුණාද?
Okay, do you understand? ආට තේරුණාද? ඉතින් ඔයා හිතන්න එපා මේ පුංචි ලේසි භාවිත අරන් එන්නේ කියලා. මොකද මේ ලේසි භාවිත ඔයා ගොඩාක් මිස් කරනවා. ඔයා හිතනවා ඉංග්‍රීසි කතා කරන්න ගොඩාක් ලොකු දේවල් ඕනේ කියලා. එහෙම නෑ. දන්න චූටි දෙයින් පටන් ගන්න. Okay, I got it. හරි මට තේරුණා. Okay, I got it. හරි මට තේරුණා. Okay, I understood it. ඒක මට තේරුණා කියන එකමයි. Okay, I got it. ඒක මට තේරුණා. නේද? Let's go number 14. Keep trusting me. මං ගැන විශ්වාසය තියාගන්න. Keep trusting me. මම විශ්වාස කරන්න. Keep trusting me. මං ගැන විශ්වාසය තියාගන්න. Keep trusting me. මේවා කනට හුරු කරගන්න. නේද? Please understand me. මාව තේරුම් ගන්න. Keep trusting me. මං ගැන විශ්වාසය තියාගන්න. සැකයක් තියාගන්න එපා. Number 15. No need to worry. දුක් වෙන්න කාරණාවක් නැහැ. දුක් වෙන්න ඕනේ නැහැ. No need කිව්වහම අවශ්‍යතාවයක් නැහැ කියන එක ටිකක් බල කරලා කියනවා. No need to worry. දුක් වෙන්න ඕනේ නැහැ. නේද? Okay, 16. What do you do for living? ඔයා ඔයාගේ රැකියාව විදිහට මොකද කරන්නේ? ඔය ජීවත් වෙන්න මොකක්ද කරන්නේ? මොකක්ද ඔයාගේ ආදායම් මාර්ගය? What do you do for living? මොකක්ද ඔයාගේ ආදායම් මාර්ගය? නේද? අපි බලමු මේ ආදායම් මාර්ගය ඔයාගේ රැකියාව විදිහට කියන්න පුළුවන් වචන වාක්‍ය කිහිපයක් මම ඉස්සරහට අරන් ආවා. ඒ මොනවද කියලා? What do you do for living කියලා කවුරු හරි අහුවාම I am looking for a job. මම රැකියාවක් හොයමින් ඉන්නේ. I am looking for a job. මම රැකියාවක් හොයමින් ඉන්නේ. ඔයාලට මෙහෙම කියන්නත් පුළුවන්. I am looking for an English course. මම ඉංග්‍රීසි කෝස් එකක් හොයමින් ඉන්නේ. I am looking for a Java course. මම Java කෝස් එකක් හොයමින් ඉන්නේ. නේද? I'm looking for a job. මම ජොබ් එකක් හොයමින් ඉන්නේ. ඒ වගේම මේ විදිහට කියන්නත් පුළුවන්. I'm unemployed. මම රැකියාව විරහිත කෙනෙක්. ඇත්තටම මෙහෙම කියන්න ඔයා ලැජ්ජ වෙන්න ඕනේ. I'm unemployed. මම රැකියාව විරහිත කෙනෙක් කියන්න ඔයා ලැජ්ජ වෙන්න ඕනේ පුතේ. මොකද රැකියාව විරහිත කෙනෙක් කියන්න එපා. තමන්ගේ දෙයක් පටන් ගන්න. තමන්ගේ ආදායම් මාර්ගයක් හදාගන්න. නිදාගෙන ඉන්නකොටත් තමන්ගේ account එකට සල්ලි වැටෙන ආදායම් මාර්ගයක් තරුණ දූපතුන් හදාගන්න ඕනේ. නේද? Okay. Number 19. I'm run my own business. අන්න ආඩම්බරෙන් කියන්න පුළුවන්. මම මගේ ව්‍යාපාරයක් කරනවා. මගේම ව්‍යාපාරයක්. I run my own business. මම මගේම ව්‍යාපාරයක් කරනවා. I run my own business. මම මගේම ව්‍යාපාරයක් කරමින් යන්නේ. නේද? Okay. තව මෙහෙම කියන්නත් පුළුවන්. I'm retired. මං විශ්‍රාමිකයි. I'm retired. මං විශ්‍රාමිකයෙක් දැන්. නේද? මං විශ්‍රාම සුවයෙන් ඉන්නේ. ජීවිතේ සැඳෑ සමය ගත කරනවා. I'm retired. Okay. Next one. I am a freelancer. කවුද මේ ෆ්‍රීලැන්සර්ලා කියන්නේ? ෆ්‍රීලැන්සර් කියනවා ස්වාධීන සේවය සපයන අයට. ඒ කියන්නේ මම කාටවත් යටත් නැහැ. කාගේවත් යටතේ වැඩ කරන්නේ නැහැ. මගේ හැකියාව, මගේ දක්ෂතාවය අවශ්‍ය අයට මම සේවාවක් විදිහට දෙනවා. මම ස්වාධීනයි. මට ඕන වෙලාවක වැඩට නොයා ඉන්න පුළුවන්. කවුරුවත් යටතේ වැඩ කරන්නේ නැහැ. අන්න එහෙම කෙනෙකුට අපි කියනවා ෆ්‍රීලැන්සර් කෙනෙක්. I am a freelancer. Okay, this is my destiny. මේක තමයි මගේ දෛවය. This is my destiny. මේක තමයි මගේ දෛවය. නමුත් දෛවයට බාර දෙන්න එපා. හැමදේම උත්සාහවන්තයයි, දක්ෂයයි, දැනට සුදුසු නොවන භාවිතා කරන කෙනයි තමයි ජීවිතේ දිනන්නේ පුතේ. දෛවය පරාද කරන්න ඔයාලට පුළුවන්. This is my destiny. මේක තමයි මගේ දෛවය. Okay. 23. May I come too? මමත් එන්නද? May I come too? මමත් එන්නද? Never mind about it. ඒකට කමක් නැහැ. එහෙම නැත්තම් ඒ ගැන හිතන්න, ඒ ගැන worry වෙන්න, වද වෙන්න ඕනේ නැහැ. Never mind about it. ඒකට කමක් නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. It's not problem. එතන ප්‍රශ්නයක් නැහැ. Never mind about it. Okay, let's go middle one. මේ වීඩියෝ එකේ තියෙන middle one එකට මැද වාක්‍යයට අපි යන්න number 25. That's terrible. එක භයානකයි. එක හරි කරදරකාරී. That's terrible. එක හරි කරදරකාරී. භයානකයි. ඒ වගේම කියන්න පුළුවන්. It's dangerous. ඒක භයානකයි. It's dangerous. ඒක භයානකයි. නේද? භයානක දේවල්
කරන්න නම් එපා. තමන්ගේ ජීවිතයට ආදරෙන් ඕනෙම දෙයක් කරන්න ඕනේ දරුවෝ. It's dangerous. ඒක භයානකයි. Okay, next one. Keep me in your mind. මාව මතක තියාගන්න. මාව ඔයාගේ මනසේ රඳව ගන්න. Keep me in your mind. මාව මතක තියාගන්න. නේද? Don't forget me. මාව අමතක කරන්න එපා. Keep me in your mind. මාව මතක තියාගන්න. මේ ඉංග්‍රීසි පුතේ මේ කතා කරනකොට ටිකක් වේගෙන් කතා කරන්නේ. කවුරු හරි කෙනෙක් ඔයා ළඟට ඇවිල්ලා කියන්නේ නැහැ. Keep me in your mind. එහෙම කියන්නේ. හරි වේගෙන් කියනවා. මේ වේගෙන් කියන ඒවා හොඳට ඔයා ධාරණය කරගන්න පුරුදු වෙන්න ඕනේ. ඔයත් වේගෙන් කතා කරන්න පුරුදු වෙන්න ඕනේ. Okay? That's all right. ඒකට කමක් නැහැ. That's all right. ඒකට කමක් නැහැ. ප්‍රශ්නයක් නැහැ. That's all right. ඔක්කොම හරි කියන්නේ භාවිතය. ඒකට කමක් නැහැ. Okay, let's go number 30. What to do? මොනා කරන්නද? What to do? මොනා කරන්නද? මේ භාවිත ඔයා නිතරම භාවිතා කරනවා නේද? මේ වගේ පුංචි භාවිතත් වලින් තමයි ඔයා ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙන්න ඕනේ. ඉස්සරලාම 100% grammar හරි දිග වචන වාක්‍ය කතා කරන්න ඕනේ නැහැ. එහෙම කතා කරන්න බෑ. පියවරෙන් පියවර ඔයා හුරු වෙන්න. මේ වගේ පුංචි වාක්‍ය වලින් පටන් ගන්න. What to do? මොනා කරන්නද? Okay, 31. Home to say. කාට කියන්නද? Home to say. කාට කියන්නද? Home to say that. ඒක කාට කියන්නද? Home to say my mind. මගේ මනස ගැන, මගේ අදහස ගැන කාට කියන්නද? නේද? Home to say. කාට කියන්නද? Okay, let's go 32. Whoever you are, ඔයා කවුරු වුණත්. Whoever you are, ඔයා කවුරු වුණත් ඔයා මේ නීති රීති follow කරන්න ඕනේ. අපි කියනවා whoever you are, you must follow these rules. ඔයා කවුරු වුණත්, ඔයා මේ රටේ ජනාධිපති වුණත් නීතියට ගරු කරන්න ඕනේ. Whoever you are, ඔයා කවුරු වුණත්. Okay, let's go next one 33. He fell down. එයා වැටුණා. He fell down. එයා වැටුණා. fall කියන එකේ අතීත කාල ක්‍රියාපදය fell. අම්මා අහනවා අයියාගෙන් මල්ලිට තුවාලුනේ මොනවා වෙලාද? එතකොට අම්පුතා අයියා කියනවා he fell down අම්මා. එයා වැටුණානේ අම්මේ. He fell down. Okay, next one 34. Wherever you live, ඔයා කොහෙත් ජීවත් වුණත් keep trust in me your mind. මාව ඔයාගේ මනසේ තියාගන්න. මාව මතක ඇතුව තියාගන්න නේද? Wherever you live, ඔයා කොහෙත් ජීවත් වුණත් you are Sri Lankan. ඔයා ශ්‍රී ලාංකිකයෙක් නේද? Wherever you live, ඔයා කොහෙත් ජීවත් වුණත්. Don't forget me. මම අමතක කරන්න එපා. Next one. Never mind about it. ඒකට කමක් නැහැ. Never mind about it. ඒකට කමක් නැහැ. ඒක ගැන worry වෙන්න ඕනේ නැහැ. 35. Okay, let's go 36 quickly. Tell me what he said. මට කියන්න එයා මොනවද කිව්වේ කියලා. Tell me what he said. මට කියන්න එයා මොනවද කිව්වේ කියලා. Tell me මට කියන්න. Why are you crying? ඇයි ඔයා අඬන්නේ? Tell me what he said. එයා මොනවද කිව්වේ කියලා මට කියන්න. It's not allowed. ඒකට අවසර නැහැ. It's not allowed. ඒකට අවසර නැහැ. නේද? It's not allowed. ඒකට අවසර නැහැ. Let's get out of here. අපි මෙතනින් මාරු වෙමු. Let's get out of here. අපි මෙතනින් යමු. අපි මෙතනින් මාරු වෙමු. නේද? මෙතන දැන් හිටියා ඇති. Let's get out of here. අපි මෙතනින් මාරු වෙමු. Whatever he says. එයා මොනවා කිව්වත්. Whatever he says. එයා මොනවා කිව්වත් you must do it. ඔයා ඒක කරන්න ඕනේ. Whatever teacher says. teacher මොනවා කිව්වත්. Whatever amma says. අම්මා මොනවා කිව්වත්. Whatever he says. එයා මොනවා කිව්වත්. නේද? Okay, let's go number 14. 40 වෙනි වාක්‍යයට යමු අපි. Where to go? කොහේ යන්නද? Where to go? කොහේ යන්නද? This is my home. මේක මගේ ගෙදර. This is my Lanka. මේක මගේ ලංකාව. Where to go? කොහේ යන්නද? I am a Sri Lankan. මම ශ්‍රී ලාංකිකයෙක්. Where to go? කොහේ යන්නද? එහෙම කියන්න එපා. ඔයාගේ හිතේ තියෙන හීන දේශයට ඔයා ගිහින් එන්න. නේද? Okay, 41. Of course not.
ඇත්තෙන්ම නැහැ. of course not. ඇත්තෙන්ම නැහැ. of course කියන භාවිතය අපි භාවිතා කරනවා සත්‍ය වශයෙන්ම කියන එකට. එතකොට ඇත්තෙන්ම නැහැ. of course not. ඉතින් වීඩියෝ එකේ ගොඩාක් දුර ඔයාලා ආවා. ඔයාලට කියන්න අමතක වුණා. මතක ඇතුව මාව subscribe කරලා තියාගන්න. මේ වගේ ඉංග්‍රීසි භාවිත දිනපතා ඉගෙන ගන්න. Okay, 42. It's common for all. එක හැමෝටම පොදුයි. It's common for all. එක හැමෝටම පොදුයි. එක හැමෝටම පොදු සත්‍යයක්. එක හැමෝටම පොදු නීතියක්. It's common for all. ඒක හැමෝටම පොදුයි. Okay, let's go next one. 43. It's special. ඒක සුවිශේෂී. It's special. ඒක සුවිශේෂී. Don't bother about it. ඒ ගැන කරදර වෙන්න එපා. Don't bother about it. ඒ ගැන කරදර වෙන්න එපා. Don't bother to me. මට කරදර කරන්න එපා. Don't bother to අම්මා. අම්මට කරදර කරන්න එපා. Don't bother to අප්පා. අප්පච්චිට ඩැඩීට කරදර කරන්න එපා. Don't bother about it. ඒ ගැන කරදර වෙන්න එපා. නේද? Okay, let's go 45. How to come? කොහොම එන්නද? I have a child. මට බබෙක් ඉන්නවා. කොහොම එන්නද? How to come? It is a working day. එක වැඩ කරන දවසක්. කොහොමද එන්නේ? How to come? කොහොම එන්නද? I have more works. මට වැඩ ගොඩක් තියෙනවා. කොහොම එන්නද? I have a baby. මට බබෙක් ඉන්නවා නේද? කොහොම එන්නද? 47. I'm on the way. මං එන ගමන්. I'm on the way. මං එන ගමන්. He's on the way. එයා එන ගමන්. She's on the way. ඇය එන ගමන්. අපච්චි on the way. අපච්චි එන ගමන්. I'm on the way. මං එන ගමන්. He's a cheater. එයා බොරුකාරයෙක්. He's a cheater. එයා රැවටිලිකාරයෙක්, බොරුකාරයෙක්. You are a cheater. ඔයා බොරුකාරයෙක්. No, no, no. I am not a cheater. නෑ මම බොරුකාරයෙක් නෙවෙයි. No, no. මම බොරුකාරයෙක් නෙවෙයි. I am not a cheater. මම බොරුකාරයෙක් නෙවෙයි. You are a cheater. ඔයා බොරුකාරයෙක්. 48. Whenever you go. ඔයා කවදා ගියත්. Whenever you go. ඔයා කවදා ගියත්. නේද? Whenever you go. ඔයා කවදා ගියත්. ඕකේ මම මේ සාමාන්‍යයෙන් එකම වාක්‍ය දෙතුන් වතාවක් ඔයාලට කියන්න ඔයාලගේ කන හුරු වෙන්න ඕනේ හින්දා නේද? වගේම මාත් එක්ක ඔයාලා මේවා ප්‍රැක්ටිස් කරන්න. ඕකේ අපි යනවා අන්තිම වාක්‍යයට. කලින් වාක්‍ය happy journey සුබ ගමන්. අපි කියනවා happy journey bro සුබ ගමන් සහෝදරයා නේද? safe journey නේ? Happy journey සුබ ගමන්. Okay, let's go. Last one. Thanks a million. ගොඩාක් ස්තුතියි. Thanks a million. ගොඩාක් ස්තුතියි. නේද? ඉතින් මං හිතනවා අද මේ වාක්‍ය 50ම ඔයා හරි ආදරෙන් ආසාවෙන් උනන්දුවෙන් මාත් එක්ක ප්‍රැක්ටිස් කරන්න ඇති, සවන් දෙන්න ඇති කියලා. ඉතින් මේ යොකීගේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. මං හරි කැමතියි කමෙන්ට් කියවන්න. ඒ වගේම ඔයාලගේ කමෙන්ට් තමයි මාව දුර ගමනක්, දීර්ඝ ගමනක් ගෙනියන්නේ. මං හැම කමෙන්ට් එකක්ම කියවනවා. ඒක තමයි පුතේ මගේ මොටිවේෂන් එක. ඔයාලගේ කමෙන්ට් එක තමයි මගේ මොටිවේෂන් එක. Okay, ඉතින් අදත් වීඩියෝ එක බැලුවට ගොඩාක් ස්තුතියි. Thanks a million. And don't forget, share, like and subscribe. Okay, please subscribe me. Okay, see you again. Bye bye my friends.